Hi everyone, I'm Crazy Princess. කොහොමද ඉතින් කට්ටියට? මේ තමයි මගේ ෆස්ට් වීඩියෝ එක. නැකත් බැලලා තමයි පටන් ගත්තේ හරිද? හා හා පුරා කියලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඇත්තටම කිව්වොත් මම අද ලොකු දෙයක් කරන්නේ නෑ. මං අද චුට්ටක් ඔයාලත් එක්ක කතා කරන එක කියන්නේ, ඒ කියන්නේ මාව අඳුන්වලා දෙනවා. ඒ වගේම තමයි මම මොනවද කරන්න ඉන්නේ කියන එක ගැන තමයි මම අද මෙතන වීඩියෝ එකේ කතා කරන්නේ. මගේ YouTube channel එකේ නම Crazy Princess. ඒකේ තේරුම පිස්සු, හැබැයි මම කුමාරිකාවක්. I am. හරි. ඇත්තටම කිව්වොත් Crazy Princess කියන කන්සෙප්ට් එකේ මම කරන්න හිතාගෙන ඉන්නවා එක එක දේවල්. ඒ කියන්නේ එකක් කියලා නෑ. හැමදේම මං අත්හදා බලන්න තමයි හිතාගෙන ඉන්නේ. එතකොට මම වීඩියෝ එකක් දැක්කොත් මට ඒක අත්හදා බලන්න ඕනේ කියලා හිතුණොත් මං ඒක කරන්න උපරිම උත්සාහ කරනවා. ඒ වගේම තමයි මම TikTok උත් කරනවා. එතකොට YouTube, TikTok, Instagram, FB මේ හැම එකක්ම මං සෝෂල් මීඩියා මං පාවිච්චි කරනවා. එතකොට අදාළ ලින්ක් ටික මම පල්ලෙහින් ඔයාලට දාන්නම්. එතකොට මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, මට ලයික් කරන්න, මට කමෙන්ට් කරන්න එතකොට මාව ෆලෝ කරන්න, මාව බලන්න. හරිද? ඇත්තටම කිව්වොත් මම ක්‍රේසි ප්‍රින්සස් කියන මේ YouTube channel එකෙන් මං කිව්වා වගේ මං එක එක දේවල් කරන්න උත්සාහ කරනවා. එතකොට රියැක්ෂන් වීඩියෝස්, එතකොට ෆනි වීඩියෝස්, එතකොට ඩාන්සින්, සිංගින් කියන මේ දේවල් මං කරන්න උපරිම උත්සාහ කරනවා. ඒ වගේම තමයි දෙයක් කියන්න ඕනේ, මට ඩාන්සින් ලොකුවට බෑ. ඒ වගේම තමයි මට සින්දු කියන්නත් බෑ. හැබැයි මම ට්‍රයි කරනවා. ඒ වගේම තමයි මාත් එක්ක අපිට පුළුවන් අපිට ඉගෙන ගන්න පුළුවන්. එතකොට මාත් එක්ක ඔයාලට ඉගෙන ගන්න මං උත්සාහ කරනවා ඉගෙන ගන්න එක. එතකොට ඒ දේවල් මං වීඩියෝ කරලා ඒ දේවල් අප්ලෝඩ් කරනවා. ඒක නිසා මං හිතනවා මං මේක චුට්ටක් වෙනස් විදියට කරන්න තමයි මං උත්සාහ කරන්නේ. හැබැයි මං දෙයක් කියන්න ඕනේ, මං මෙතෙන්ට අලුත්. එතකොට මම ලොකු දැනුමක් තියෙන කෙනෙක් නෙමෙයි. ඒ වගේ තමයි මං මේක කොහොමද වෙන්නේ කියන එක ගැන මට ඇත්තටම කිව්වොත් ලොකු දැනුමක් නෑ. ඒක නිසා මං හිතනවා මගේ අපේ කට්ටිය අපේ ලංකාවේ ඒ වගේම තමයි පිටරට හැමෝම මට උදව් කරයි කියලා. ඔයගොල්ලන්ගේ අදහස් ඒ වගේම තමයි ඔයගොල්ලන් හිතන්නේ මොකද්ද මං මේ කරන දේ ගැන. ඇත්තටම කිව්වොත් මට කිසි ප්‍රශ්නයක් නෑ. මගේ හිත රිදෙනවා. දැන් ඔයාලා සමහර දේවල් කියද්දි මගේ හිත රිදෙනවා කියලා හිතන්න එපා. ඇත්තටම කිව්වොත් ඔයාලගේ උපදෙස් වලින් තමයි මට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. සමහර වෙලාවට මගේ පොඩ්ඩක් සවුන්ඩ්ස් අවුට් යාගෙන ඉන්නේ. අවුට් හරිද? ඇත්තටම කිව්වොත් ඕගොල්ලන්ගෙන් මට ඇත්තටම කිව්වොත් උදව් ඕන කරනවා. මොකද මට තනියම යන්න අමාරුයි. මොකද මම දන්නේ නෑ මම හරිද වැරදිද කියන එක. හැබැයි මට ඔයාලට කියන්න පුළුවන් මං හරිද වැරදිද කියන එක. මොකද ඔයගොල්ලන්ට තමයි පුළුවන්. ඔයගොල්ලෝ තමයි මාව ජජ් කරන කට්ටිය. එතකොට කිසි ප්‍රශ්නයක් නෑ. අපි හැමෝටම අයිතියක් තියෙනවා හැමෝම ජජ් කරන්න. එතකොට හැබැයි හරි දේ වැරදි දේ මොකද්ද කියන එක තේරුම් අරගෙන තමයි අපි ජජ් කරන්න ඕනේ. කිසි ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන් හිතන හැම දේම මට කියන්න. මං ඒ දේවල් වලින් ගන්න ඕන මොනවද නොගන්න ඕන මොනවද කියන එක තීරණය කරලා මම මේ YouTube channel එක ඉස්සරහට කරගෙන යන්න හිතාගෙන ඉන්නවා. එතකොට ඒ නිසා මට උදව් කරන්න කියන එක මම ඔයාලට කියනවා. මං කැමතියි මට ස්මයිලින් කියන නමින් කතා කරනවට. මොකද මං හැම වෙලාවෙම හිනා වෙලා ඉන්න කැමති කෙනෙක්. ඒක නිසා මං හිතන්නේ ස්මයිලින් කියන නම චුට්ටක් පොඩි ලස්සනක් තියෙනවනේ. මගේ ඇත්තම නම ඒක නෙමෙයි. මට වෙනම නමක් තමයි මගේ ඇත්තම නම. මගේ ඇත්තම නම අංජලි. අංජලි කියන නම ලස්සන. මං ඒ නමටත් කැමතියි. හැමෝම මට කතා කරන්නේ අංජලි කියලා. ඔයාලට ඒ නමත් මට පාවිච්චි කරන්න පුළුවන්. මං ගොඩක් දේවල් කතා කරන්නේ නෑ. මොකද ඉදිරියේදී මම ගොඩක් දේවල් කරන්න හිතාගෙන ඉන්නවා. එතකොට මම හිතනවා ඔයගොල්ලෝ මාත් එක්ක ඉදිරියේදී ඉඳී කියලා. හරිද? මොනවාම හරි දෙයක් තියෙනවා නම් මට කෙලින්ම කමෙන්ට් එකක් දාලා මට කියන්න. ඕකේ? Bye bye. I am Crazy Princess.